නමුත් දෙවියන් වහන්සේට ඕන වෙලා තිබ්බා මේ ජීවිත වෙනස් කරන්න, මේ මනුස්සයන්ගේ මේ රෝග, මේ ප්‍රශ්න, මේ කර්ම, ඒ ජීවිතය වෙනස් කරන්න දෙවියන් වහන්සේට උවමනාවක් තිබ්බා. දෙවියන් වහන්සේ කාලයකට පස්සේ දෙවියන් වහන්සේ කාලයක් බලන් හිටියා. ඊට පස්සේ හලෙලූයා එක දවසක් මස්සෝ ප්‍රීල ඒ ප්‍රකෝෂාර ගොන්දල වහයෝ ඉවොන්දල රපටීල. හලෙලූයා. යොහන් 1:14. මස්සෝ ප්‍රටීල ලි ප්‍රකෝෂාර ගොන්දල ඉවොන්දල රපටීල මස්සෝ ප්‍රටීල ලි ප්‍රකමස්සටය. ඉවොන්දල රපටීල මාරගොමෝෂ ප්‍රොන්දල ලි ප්‍රකස්සටය. යොහන් 1:14. තවද වාක්‍යානෝ මාංශවත් වී, හලෙලූයා, කරුණාවෙන්ද සත්‍යයෙන්ද පූර්ණව අප අතරෙහි වාසය කළසේක. පියාණන් වහන්සේ වෙතින් වූ ඒකජාතක පුත්‍රයාණන් වහන්සේගේ මහිමය වැනි උන්වහන්සේගේ මහිමය දුටිමු. හලෙලූයා. ප්‍රකමස්සටය. ස්වාමු යේසුස් වහන්සේ වචනය මාංශවත් වෙලා මේ ලෝකෙට ආවා. ඔයා නිසා, මේ ලෝකේ නිසා. හලෙලූයා. ඔයගොල්ලන්ට තේරෙනවද මං කියන දේ? ලි ප්‍රකස්සටකය. මාස්සෝ ප්‍රටිල ලි ප්‍රකෝෂාර ගොන්දල. ලි ගොන්දල රපටිල.